අදත් සියලුම දෙනාව DIY with Situ කියන YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද accounting වලට A1ක් ගන්න වැඩ කරන්නේ කියලා. ඉතින් මේ කියන දේ මේ විදිහටම කරත් ඔයාලට පුළුවන් අනිවාර්යෙන් A1කට මේ පුංචි කාලය ඇතුළත දියන්න. මං ගාව තියෙනවා මේ ලර් කරදී භාවිත කරපු පොත් තුන. මේක පාස් පේපර් එක ඔයාලා දන්නවද ඇති. पास पेपर का मगे अकाउंटिंग सदा पाउची करा मैंने मे वगे बाइंडर एक पाव मे वगे दूर पाट बाइंडर एक मैं पाउची करा मेकिंग क्या विद्य तो वाले अतम हुद तमंग हम प्रोग्रेस बला पुलवा मेकिन विद्य वेड करम पलट मुख्य वाले पास पेपर एक गन मे दिन पास पेपर एक गारा वाल ममल करे विसाई विसदी अब तेंग अभी तो आलरे विसा विस पेपर तेना विसा विस पेपर के आ पास और दहा पास पेपर टीक करान और दहा पास पेपर टीक करान एक एम सी के वेनम करानेम रचना प्रश्न टीक वेनम करान मेम गता वाल पेन वैती मंग दीन अकाउंटिंग वाल सब्जेक्ट अकाउंटिंग वाल तीन टॉपिक टीक वेन वेन पार्टनरशिप हाउल व्यापार इतकोट बैंक ससदात इतकोट मूलिक समीकरण ये वागे कंपनी अकाउंट्स ये वागे अभी तीन पेपर के मूलिक अब रचना प्रश्न टीक मम मेतन दाला तीन इंकन अभी लिया तीन प्रश्न टीक हरद बीपी हरद रेशियोसवा अनिवार्य पार्टनरशिप का दंग अनिवार्य है कंपनी की एक अनिवार्य इतकोटे कंपनी तकड़ा मैनुफैक्चरिंग की मैं इंग्लिश मीडियम करे मैं सिंगल वचन हर दिन है मैनुफैक्चरिंग एन पुलवा ये तेक मे फाइफ वैक्न पुलवा पार्टनरशिप नेता हाउल व्यापार अभी गण ये अलगें अभी दिदास्ट वाले पेन मेक मेक मन कल्लाने दिदास्तान मे हाउल व्यापार गण मे तीन मन कल मन दिदास्ट कर्लावा दाहत कल तीन दास कल तीन इतक मेवागे अभी डिवाइडर्स तीन मेवल कड़वल रूपये लेकर मेवागे डिवाइडर्स टीका करागे वाले आउट टीक ना टॉपिक टीक वेन वेनम वेंकर टॉपिक टीक वेन वेनम वेंकर मेकट वेनम एका मेकर वेनम एकाकवागे वेंकर इतकोट ए आउरदू वाली आउरदू दहाट अदाल पास पेपर टीक दी समूह व्यापार गतम समूह व्यापारे मे वगे एक दस्त दहाटो इवागे और गाना पस ना पस दस दुला इवागे विस विस वेक हदान एक हदला मे एक मे एक गान की ना दस उदाहरण दिदास दुला हाउल व्यापार गाना रेना पस पारा खदान एक गान पस पारा खदान अत्र मे क्रम मत कतिना गाना पीट हूर तेनवा मे क्रम अत्र अनुपुला हेमोटम इस हेमोटम अत्र अनुपुला अभी एक एक बाहर वेड कल्ला कल्ला अभी मे विद्यार्थम करे पे गुंगा देने मे विद्यार्थम करे अत्र हेमोगे मुहद प्रतिचार तीना मे क्रम सार्थक इक योलट कील अत्र मठ तुंद मे सार्थक क्रम मंगे कब्बेदागा विधियर करा और दहाय करन और दहाय हाउल व्यापार नेता हाउल व्यापार इवागे मेकेक तीन टॉपिक कंपनी हर बैंक सूपात इवागे प्रश्न टीका करा ये करला मेवागे मा करा मम मे मे टीक मेके करला हाउल व्यापार वाल मम मे मे और टीके मेक करला तीना इत बैंक सूपात गो ए वाल मे मे और वाल मम करला तीना ए हम हे कि पस पार गाने करा टमाटो को पुड़ा कमे पस पार गाने करा एक तीना
හොඳම ක්‍රමය මතක තියාගන්න විශේෂයෙන්ම අපි කියන කම්පැනි account මෙන්න මේ කම්පැනි accounts කියන එකේ ලකුණු 20ක් වගේ ලකුණු දැන් ලකුණු 4ක් එන ලොකු ප්‍රශ්නයක් ඒ නිසා ඒවා හැම එකක් මේවල තියෙන යටට එන additional informations කියන ඒවලින් එන හැම එකම මම ඔයාලට එකක් පෙන්වන්න ඒවල හැම එකක්ම ඔයාලා පස් පාඩ ගන්න හදන්න සාමාන්‍ය මම ගාව ඉංග්‍රීසි medium පොතක් තියෙන්නේ මම ගාව සිංහල නැහැ අපි දැන් ගත්තොත් එහෙනම් මේ 2000 වල දීපල් 2014 paper එක තියෙනවා ඔයාලට පේනවා ගත්තොත් එහෙම මෙන්න මේ 2014 පළවෙනි ගාන හරිද දැන් මේ පළවෙනි ගාන මේ තියෙන්නේ එක එක ইনফরমේෂන්ස් දීලා අපිට තොරතුරු හරිද එන්නේ තොරතුරු පුරුදු වෙන්න හින්දා තමයි කියන්නේ මේ ගාන පස් පාරක් හදන්න මේ කම්පැනි account ගාන නම් 10 පාරක් හදුවත් කමන්නේ ඒ තරම්ම හොඳයි එක ගානක් අපිට ටග් ගාලා හදා ගන්න පුළුවන් අපි ටෙක්නික්ස් ටික ටග් ගාලා අල්ලන්නේ සමහර ටීචර්ස්ලා ටියුෂන් ක්ලාස් වල කරන්නේ නැතිව පාස් පේපර් එකෙන් අහුවෙනවා මොකද අපිට එක්සැමිනව එහෙම නැත්නම් පේපර් එක හදන කෙනාව දැනගන්න එයාව ස්ටඩි කරන්න තියෙන හොඳම මාර්ගය මේ පේපර් එක ඒ නිසා මේකෙන් මේ ගණන් හැම එකක්ම පස් පාර ගණන් කරන්න. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම් MCQ කරන්නේ කොහොමද කියලා. MCQ එහෙමයි. MCQ ගත්තාම දැන් මේ 2014 paper 17 paper එක මේ MCQ එක ඔයාලා වෙනම පොතක් අරන් ලියන්න. මම ඉතින් මම කරපු එකක් ඇති මම ඔයාලට පෙන්නන්න. මේ තියෙන ඒ වගේ එකක් මේ තියෙන MCQ එකක් මට 2000 කියන හරියටම මතක නැහැ මේ විදියට හදන්න ප්‍රශ්න එක ලියන්න ඒක ලියලා හරි උත්තරේ ලියන්න ඒක ගත්ත විදිය ලියන්න හරිද එතකොට මේ වගේ එතකොට මේ MCQ පේපරෙත් පස් පාරක් කරන්න එක MCQ පේපරේ පස් පාරක් කරන මම මේ එක පළවෙනි පාර ක්ලාස් එකේ කරපු ඉඳ මම මෙහෙම කොලේ කරගත්තේ ඊට පස්සේ මම ගෙදර ඇවිල්ලා මෙන්න මේ වගේ පොතක එක ආයෙ හදනවා මෙන්න මේ විදිහට ආයෙ හදන්න ඕනේ ඒකෙන් තමයි මම ඉතුරු කරන්න මම හිතන්නේ මෙන්න මේ විදිහට පස් පාරක් එකම දේ ගන්න දැන් මේ 2018 පේපර එක මම හිතන්නේ මම කොලවල කරන්න නැති මෙතන පොතේ නවත්තලා අස්සට දෙන්න ඕන හින්දා මෙන්න මේ විදිහට පස් පාර ගානේ MCQ එකක් කරන්න. එතකොට ඔයාලට තේරෙන ඔයාලගේම ඉම්ප්‍රූවමන්ට් එකක්, ඔයාලගේම වර්ධනයක් ඔයාලට තේරෙනවා මේ විදිහට කරන්න. මේක තමයි ලේසිම ක්‍රමේ. අනිවාර්යෙන් ගොඩ යන්න පුළුවන්. බය නැතුව. දැන් ඔයාලා හිතනවා ෆේල් වෙයි කියලා අනිවාර්යෙන් S එකක් එනවා අනිවාර්යෙන්ම. ඒ නිසා මේ විදිය ෆලෝ කරන්න. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. මම ඔයාලට කියන්නේ හොඳට පාඩම් කරන්න විභාග වෙන්නේ තමන්ගේ පුළුවන් උපරිම දෙන්න. මගේ channel එක subscribe කරන්න. වීඩියෝ එක හොඳනම් like එකක් දෙන්න. අනිත් යාළුවන්ටත් කියන්න share කරන්න. comment එකක් දාන්න. ඔයාලට තව මොනවද ඕනේ? මම ඉස්සරහට ඊළඟ තව වීඩියෝ එකකින් icon වලට කරන්නේ කොහොමද කියලා කියලා දෙන්න. ඒ නිසා වීඩියෝ එක හොඳනම් අනිවාර්යෙන් like එකක් දෙන්න. එහෙනම් අදට අපි යනවා. ආයෙත් වෙන වීඩියෝ එකකින් හම්බෙමු.